සබරෙන් සවියක් සහන යාත්‍රාව සබරගමු සහෝදරත්වය එකතු වෙලා ලෑස්ති කරන මේ අපේ කාලගුණයේ අයහපත් කාලගුණයෙන් අවතැන් වෙච්ච අසරණ වෙච්ච අපේ මිනිසුන් උදෙසා ආධාර එකතු කිරීමේ මධ්‍යස්ථානයක් BOC පරිසරයේ සිට අපේ විශ්වවිද්‍යාලීය පරිසරයේ තියෙන ගොඩනැගිල්ලේ අපි විවෘත කරලා තියෙනවා 29 සහ 30. එනම් අද හෙට දෙදින ඔබට වියලි ආහාර, පානීය ජලය, ඒ වගේම අත්‍යවශ්‍ය දේවල්, සනීප ආරක්ෂක දේවල්, කුඩා දරුවන් වෙනුවෙන් අවශ්‍ය දේවල් ලබා දෙන්න සම්බන්ධ වෙන්න පුළුවන් අපිත් එක්ක. ඒ වගේම මූල්‍ය ආධාර ඔබට ලබා දිය හැකි නම් අපේ දුරකථන අංක වලට අමතලා ඒ ආධාර ලබා දෙන්නටත් ඔබට හැකියාව තියෙනවා. අපේම මනුෂ්‍යත්වයේ අභිරූපය වැඩි කරගෙන කරන සත්කාරයට මේ සියලු දෙනාටම දායක ඉතා ආදරයෙන් අපි අපේක්ෂා කරනවා සසර ගමුවෙන් සවියක් අපි අපේ අසරණ වෙච්ච මිනිස්සු වෙනුවෙන් එකතු වෙලා අපිට හැකි උපරිමය උදව් කරමු, පිහිටක් වෙමු, අපි ඔවුන්ට සහායක් වෙමු.